Hi girlies, අද මට කියන්න ඕන නම් මෙන්න මේ ප්‍රොඩක්ට් එක ගැන. මේක ඔයාලට පේනවද? මේක The Body Shop එකේ Edelweiss පේනව නේද? ඩේ ක්‍රීම් එක, ෆේස් ක්‍රීම් එක. මම මේක පාවිච්චි කරන්න අරන් ගොඩක් කල්. ඔයාලගේ ස්කින් එකත් ඔයිලි, එතකොට සෙන්සිටිව් රියැක්ටිව් ස්කින් එකක් නම් මේක තමයි ඔයාලට කියපු හොඳම ක්‍රීම් එක. මේක The Body Shop ලගේ Edelweiss cream එක. ඇත්තටම මං The Body Shop products ගොඩක් කල් ඉඳන් පාවිච්චි කරනවා. හැබැයි ගොඩක්ම යූස් කරන්නේ බොඩි එකට. මොකද මගේ ස්කින් එක රියැක්ටිව් අර ගොඩක් සෙන්සිටිව් හින්දා මං ලේසියෙන් ෆේස් එකට දේවල් යූස් කරන්නේ නෑ රැන්ඩම්ලි. ඊට පස්සේ මට හිතුණා ඩේ ක්‍රීම් එකක්. ඒ කියන්නේ ඩේ ෆේස් ක්‍රීම් එකක් ස්ටාර්ට් කරන්න. ඊට පස්සේ මං මේ ඒ කියන්නේ අහම්බෙන් දැකලා මෙන්න මේ ෆේස් ක්‍රීම් එක ගත්තා. ඇත්තටම මාරම හොඳයි. මේකේ මයිල්ඩ් ෆ්‍රේග්‍රන්ස් එකක් තියෙනවා. මං ෆ්‍රේග්‍රන්සස් වලටත් ඇලර්ජි වෙන කෙනෙක් මගේ ස්කින් එක. හැබැයි මේකට එහෙම වුණේ නැහැ. මේකෙන් ඇත්තටම ස්කින් එකට හොඳ කලර් එකක් එනවා. මං ඒකයි මේක බය නැතුව රෙකමන්ඩ් කරන්නේ. ඒ වගේම කිසිම ඇලර්ජි එකක් මට වුණේ නෑ. මේක මේ නිෂ්පාදනය කරන්නේ මං හිතන්නේ එයාලගේ ඒ එඩල්වයිස් ෆ්ලවර් එක හැදෙන්නෙත් ඇල්ප් වල, ඇල්ප් මවුන්ටන් රේන්ජ් එකේ. දැන් මේක මගේ සෙකන්ඩ් එක. මේ බලන්න ඒක ඕල්මෝස්ට් ඉවරයි. ඒක ඕල්මෝස්ට් ඉවරයි. මේ මම මේක තමයි මගේ ෆස්ට් එක මං යූස් කරපු. මං ඒක තියාගෙන ඉන්නවා, ඒක නම් ඉවරයි. මේ මොකද මේ බොටල් එක ලස්සන හින්දා ඒක හරිම කියුට්. මේක කිසිම ප්‍රමෝෂන් එකක් නෙමෙයි. කවුරු හරි ඔයිලි සෙන්සිටිව් ස්කින් එකකට ඩේ ක්‍රීම් එකක් යූස් කරනවා නම් මට මෙන්න මේ ක්‍රීම් එක හයිලි රෙකමන්ඩ් කරන්න පුළුවන්. ඒක The Body Shop එකේ Edelweiss Smoothing Day Cream එක. ඉතින් කවුරු හරි මේක ගන්නවා නම් Body Shop එකෙන්, ලංකාවේ Body Shop එකෙන් ගන්න පුළුවන්. ප්‍රයිස් එක ගත්තොත් මට මතක විදිහට මේක වෙනවා 15,000 වගේ. හැබැයි ඒක මාරම වර්ත්. හොඳ ෆේස් ක්‍රීම් එකක් හොයනවා නම් මේක රෙකමන්ඩ් කරන්න පුළුවන්.